Hi guys, ඕගොල්ලන්ට බව්වෙක් ඉන්නවද? දැන් බල්ලෝ හදන ගෙවල් වල ඇත්තටම ගොඩාක් ප්‍රශ්න තියෙනවා. ඒ කියන්නේ බල්ලා අග්‍රෙසිව් වෙනවා, එයාව ඇවිද්දන්න බෑ, එයා සාමාන්‍යයෙන් කියන කමාන්ඩ්ස් වලට කියන දේ අහන්නේ නෑ. ඉතින් guys, දැන් අපේ Woof Training Center එකේ අපි කෝස් එකක් පටන් අරන් තියෙනවා ඔවුන්ගේ බව්වව හොඳ කරන්න. පොඩි කාලේ ඉඳලා මාස 3 ඉඳලා ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ බව්වව ට්‍රේන් කරන්න පුළුවන්. කමාන්ඩ්ස් අපි කියලා දෙනවා sit, stay, give paw, හරියට පාරේ ඇවිද්දන්න නැත්තම් ගොඩාක් ප්‍රශ්න ඇති වෙනවා. ඔයගොල්ලෝ සාමාන්‍ය ඔයගොල්ලෝ බල්ලව ඇවිදින්න ගෙනිච්චාම බල්ලා ඕගොල්ලෝව ඇවිද්දන වෙලාවලුත් තියෙනවා. ඉතින් අපි ඒකට තමයි අපි කරන්නේ. සාමාන්‍ය ළමයෙක්ව නර්සරි එකක මොන්ටිසෝරි එක දානවා වගේ තමයි මේ කෝස් එක. අපේ Woof Training Center එකේ ඔයාලට කරන්න පුළුවන් බේසික් ට්‍රේනින් එක, ඊට පස්සේ ඇඩ්වාන්ස් ට්‍රේනින් එක, ඊට පස්සේ ගාඩ් ඩොග් ට්‍රේනින් එක. ඉතින් ගයිස් ඔයගොල්ලෝ සම්බන්ධ වෙන්න ඕන අපිට කෝල් එක දෙන්න 077 867 0 0 67. දැම්ම කෝල් එකක් දෙන්න. අපි ගියා. බයි.